මැතිවරණ කටයුතු අවසන් වෙලා තියෙන්නේ. එතකොට මැතිවරණ කාර්යාලයෙන් තියෙන තොරතුරු අනුව ජාති ජන බලයේ නායක අනුර සනක් සහෝදරයා මේ ජනාධිපතිෙන් ජයග්‍රහණය කරලා තියෙනවා. එතකොට දැන් ඒ ජයග්‍රහණය කරපු එක මෙතන කොමිසම් විසින් ප්‍රකාශනපත් කරන්න ඕන. ඉතින් අපි දැන් වෙලා වෙනකම් බලන් හිටියේ. දැන් අර 8ට තමයි එන්න කිව්වේ. තාම මේ ගුණගේ තව ටිකක් කරගෙන තියෙනවා කියලා. ඉතින් පොඩි කියන්න තියෙන්නේ මේ සටන අපි දිනුවා. ඉතින් ටිකක් අමාරු සටනක්. ඒ නිසා පළවෙනිම අපි ගත්තොත් මේ ජයග්‍රහණ වෙනුවෙන් අපට උදව් කරපු සියලු දෙනාට ඡන්ද දීපු ජනතාවට අපට අන්නයි සහයෝගය දීපු හැමෝටම මාධ්‍යවේදීන්ට සමාජ මාධ්‍යවල වැඩ කරපු හැමෝටම ස්තුතිවන්ත වෙනවා. මොකද මේක විශේෂ ජයග්‍රහණයක්. අපේ රටේ මෙතෙක් කල් තිබිච්ච අර ප්‍රභූ පන්ති අත තිබිච්ච බලය වලව් කීපයක් අත තිබිච්ච බලය වෙනස් වෙලා සාමාන්‍ය පොදු ජනගේ පාලනයක් සඳහා ජනතාව ජනවර්මක් දීලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ වෙච්ච විශේෂ වෙනසක් තියෙන විශේ෷ ජයග්‍රහණයක් තියෙන ඉතින් ඒ ජයග්‍රහණයට දායක වෙච්ච හැමෝටම අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඒ ජනතාව අපි ගැන තිබ්බ බලාපොරොත්තු අනිවාර්යයෙන්ම අපි වෙනස් නොකර ඉටු කරනවා කියන සාධකයක් දෙනවා. ඒ වගේම මේ ජයග්‍රහණය හැම දිනම සාමකාමීව බොහොම අනිත් හැමෝත් එක්ක එකතුලා මේ ජයග්‍රහණය භුක්ති විඳින්න ඕන කියන ඉල්ලීමක් අපි තියෙනවා. සමහරවල් දවසේ මිනිස්සු බලාගෙන ඉන්නේ දැන් දිවුරුම් දීම කොයි වෙලාවෙ වෙයිද අද වෙනවද හෙට වෙනවද අන්න ඒක නිකන් එහෙම අදහසක් දෙන්න පුළුවන්. දැන් තියෙන්නේ දැන් මේ තියෙන තත්ත්වය අනුගතව 8ට නම් අපිට ප්‍රකාශ වෙන්නේ. ඒක උඩ රැයට දිවුරුම් දෙන්න බෑනේ. ඒ නිසා දිවුරුම් දීම සිද්ධ වෙන්න පුළුවන් බොහෝ හෙට උදේට. අපි ඒක දැනුම් දෙන්න වෙලාව. තැන කියනවලක් තියනවද? ජනාධිපති ලේකම් කාර්යාලය තමයි සාමාන්‍යයෙන් දිවුරුම් දෙන්නේ. එතකොට අපි හරියට වෙලාව බලලා මීඩියා වලට වෙලාව කියන්නේ. ඒ කියන්නේ වෙලාව බලනවා කියලා කියන එක හරියට නැකටත් දැන්. කීයක දෙතන වැඩි කරන්නේ කියලා ඔයාලට කියන්න. උදේවරුනේ බොහෝ දේ ගත්තොත් වෙන විශේෂ මොකක්ද? මම හරි දිවුරුන් දුන්නට පස්සේ මොන හරි විශේෂයෙන්ම අගමැති කරනවා කියලා මේ ඒ ටික ඔක්කොම අවුස්සන සහෝදරයා මෙතනින් යනකොට අහගෙන පුළුවන් ඔයගලන්ට. ඒ ටිකේම හරි. ඒක තීරණය කළාද තියන්නේ? නෑ ඉතින් අපි කවුරුත් අපි දැනට ජනතාවට එක්ක මේ දේවල් ගොඩක් තියෙනවා. තියෙන නිසා ඒ ටික කරනවා. ඒ ටික කරන් කලින් අපි මේ දිවුරුන් දෙයින් ඒ ටික අවසන් කරගන්න ඕන කම තියෙනවා. ඊට පස්සේ ඉක්මනින්ම ජනතාවගේ බලාපොරොත්තු ඉටු කිරීමට අපි වැඩ කරන්න ඕන. ඒ වෙනුවෙන් අපි මහන්සි වෙනවා. දැන් හෙට දිවුරුම් දීලා බලන්න ඕන. පාර්ලිමේන්තුව තීරණයක්ම අරගෙන තියෙනවා පාර්ලිමේන්තු විසුරු හරිනවා කියලා. එතකොට ඒක ව්‍යවස්ථාවට අනුව ඒ සඳහා කළ යුතු අනෙක් කටයුතු කරලා ඉවර වෙලා අපිට පුළුවන් ඉක්මන් වෙලාවේදී පාර්ලිමේන්තු විසුරුමට අනුසතර කටයුතු කරන්න. එළියෙන් අර දැන් අනුකුමාර්දිසනාගේ අමතුතුමයි මන්ත්‍රීතුමයි හිස් වෙච්චාම ජනාධිපති වෙලා දිනුම් දුන්නු පස්සේ ඒ හිස් වෙන එකට කවුද ගන්න එහෙම තීරණය කළා දිනනවා. මෙහෙම අපි තීරණයක් නෙවෙයිනේ. අනුසාර ක්‍රම දිස්ත්‍රික්කෙන් ඡන්දීල් එතකොට ඔහුගේ මන්ත්‍රීතුමගේ අවශ්‍ය වෙනකොටම ඊළඟට මනාප දෙන එක නපත් වෙනවා. ඒ පත් වෙන්න ඊළඟට ඉන්නේ අපේ ලක්ෂ්මන් නිකුණාජ් සහෝදරයා. ඒ නිසා ඔහු පත් ඒක අපේ තීන්දුවක් නෙවෙයි. ඒක තමයි නීතිය. එසව පත් වෙනවා. ජනාධිපති ලේකම් විදිහට ඇසල වීරකෝන් සම්බන්ධව තියෙනවා එළිය අදහසක්. ඒක ඇත්තද? එළිය ඉතින් අදහස ඇති. අපි අපට පත් කරගන්නවා. හරි. අපිට මේ